iTEC electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා අපි අද washing machine PCB එකක් replace කරන්න තමයි ලැස්ති කරලා තියෙන්නේ. ඔයාලට display එකේ දාලා තියෙනවා model number එක LG WF-T7064 කියන washing machine එකට එන PCB එක තමයි replace කරන්න ලැස්ති කරලා තියෙන්නේ. PCB එකේ number එක තමයි EBR 63 54 78 0.2 කියන PCB එක. මෙතනදී මම මේ PCB එක replace කරන වීඩියෝ එක දාන්නේ ඔයාලට. මේ PCB එක iTEC electronic channel එක හරහා ඔයාලට පහළ තියෙන WhatsApp number එකෙන් නිවසටම ගෙන්න ගැනීම හැකියාවක් සලස්වලා තියෙනවා. ඒ ගැනත් මතක් කරනවා www.itecelectronic.lk කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට නිවසටම මේ PCB එක ගෙන්න ගන්නත් පුළුවන් කියලාත් මතක් කරනවා. මේ වීඩියෝ එකේ ප්‍රධාන අරමුණ තමයි මේ PCB එකක් සවි කිරීමේදී ඔයාලා දැනගත යුතු කරුණු සහ සවි කරන්නේ කොහොමද කියන එක තමයි අද කතා කරන්නේ. බලමු දැන් මම PCB එකට අදාළ ක්ලිප්ස් ටික මැෂින් එකට සම්බන්ධ කරලා ඔන් කරලා බැලුවා. සම්පූර්ණයෙන්ම මැෂින් එක ඔන් වෙලා වැඩ කරන්න පටන් ගත්තා. දැන් මෙතනදී ඔයාලට සමහර අයට ප්‍රශ්න එන්න පුළුවන්. ඒ ප්‍රශ්න වලට තමයි මේ උත්තර දෙන්න ලැස්ති කරලා තියෙන්නේ. මොකද PCB එකක් අපි සේල් කරාට පස්සේ එන ප්‍රශ්න තමයි මේවා. මුලින්ම කියන්න ඕන මේ washing machine එකක PCB එකක් replace කරද්දී machine එකේ plastic panel එකට දාන්න කලින් අපි වෙනම ඉස්සෙල්ලා function කරලා බලනවා plastic keyboard panel එකට high කරන්න කලින්. හේතුව තමයි සමහර අවස්ථාවලදී keyboard එක කැඩිලා තියෙන්න පුළුවන්, තද වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා ඒ අවස්ථාවේදී PCB එකේ ප්‍රශ්නයක් කියලා ඔයාලා හිතන්න පුළුවන්. ඒක නිසා තමයි ඔයාලට දැන් පේන පැහැදිලිව DE කියලා error එකක් ආවා. DE කියන error එක ආවේ washing machine එකේ දොරට අපි sensor එක සම්බන්ධ කරලා, කියන්නේ දොර තියෙන තැනට, දොරේ door magnet එක තියෙන තැනට PCB එක සම්බන්ධ වෙලා තිබුණේ නැති නිසා තමයි ඒ DE කියන error code එක ආවේ. DE කියන error code එක එන්නේ දොර හරියට වැහිලා නැහැ කියන එක තමයි washing machine එකෙන් අඳුරගෙන DE කියන error code එක එන්නේ. මේ DE error code එක දොර වැහිලා නැහැ කියන එකේදී සමහර අවස්ථාවෙදී එන්න පුළුවන් ඔයාලගේ washing machine එකේ දොරේ magnet එක නැති වෙලා තියෙන, කියන්නේ හැලිලා වෙන්න පුළුවන්. ඒ අවස්ථාවේදී ඔයාලට washing machine එකේට magnet එකක් සම්බන්ධ කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් washing machine එකට අදාළ magnet එක, ඒ කියන්නේ sensor එක, ඒ කියන්නේ මේ PCB එකට අදාළ sensor එක disconnect කරලා දොර ඇරියත් වැඩ කරන විදිහට හදන්න පුළුවන්. ඒ ගැන වීඩියෝස් අපි වෙනම කරලා තියෙනවා. DE කියන error code එක කොහොමද අයින් කරන්න කියලා. මෙතනදී DE කියන error code එක ආවේ දොර හරියට වැහිලා නැහැ කියන එක තමයි. දැන් ඊගාවට එන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි washing machine එකක් PCB එකක් replace කරාට පස්සේ PE කියන error code එක එනවා. PE කියන error code එක එන්නේ washing machine එකේ pressure sensor එක, නැත්නම් water level sensor එක හරියට plug වෙලා නැහැ. එහෙම නැත්නම් machine එකේ sensor එක වැඩ කරන්නේ නැහැ. එහෙමත් නැත්නම් wiring එක හා සම්බන්ධ ප්‍රශ්නයක් තියෙනවා. මේ machine වල wire මිය කන්න පුළුවන්, wire මැදින් කැඩෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ machine වලදී ගොඩක් වෙලාවට නම් එන්නේ clip එක සවුත් වෙලා එනවා, sensor එක සවුත් වෙලා එනවා. washing machine එකක් PCB එකක් replace කරාට පස්සේ ඔයාලා ප්‍රධාන වශයෙන්ම බලන්න ඕන machine එකට ලැබෙන වතුර supply එක හොඳට තියෙනවද කියලා. ඒ වගේම machine එකෙන් වතුර ගලා යන කියන්නේ එළියට වතුර පිටවීමේ බ්ලොක් තියෙනවද කියලා බලන්නත් ඕන. ඒ වගේම හොඳට වැඩ කරන නම් PCB එකක් දැම්මට පස්සේ අනිවාර්යයෙන්ම වැඩ කරන්න ඕන. මොකද wiring එකේ ගැටලුවක් නැත්තම් මොනෑම් හෝ වරදක් තියෙනවා නම් පහළ තියෙන WhatsApp number එකට WhatsApp message එකක් විතරක් දාන්න. message එකක් දාලා ඔයාලගේ ප්‍රශ්නේ ඉදිරිපත් කරන්න පුළුවන්. අපේ washing machine PCB වගේම අනිකුත් උපාංගත් මිලදී ගන්න පුළුවන්. මේ washing machine එකට අදාළ සියලුම අමතර කොටස් අපින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. අපේ washing machine මේ තියෙන්නේ EBR 63 EBR 63 54 78.2 කියන PCB එක. දැන් මෙතනදී ඔයාලා මෙතනදී බලා ගන්න පුළුවන් washing machine එකට අදාළ clutch එක තියෙනවා. ඒ වගේම belt number එක තියෙනවා M21 මට මතක විදියට. ඔව් M21 තමයි belt number එක. මේ wire තුනේ drain motor එකත් ඔයාලට මුලදී ගන්න පුළුවන්. ඊට පස්සේ බලමු අපි washing machine එකේ මේ තියෙන සම්පූර්ණ setup එක සවි කරලා තියෙන එක. මෙතනදී මේකට අපි කියනවා solenoid valve එක කියලා.
ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් washing machine එකේ PE record එකට අදාළ වෙන pressure sensor එක නැත්නම් water level sensor එක. සුබ දවසක් හැම දිනකටම iTEC electronics සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට.